Welcome to Food Show SL. මම ධනංජය. අද මම ගියේ කැන්ඩි වල තියෙන සිලෝනිස් එකට. මේකේ ඇඩ්‍රස් එකයි කන්ටැක්ට් නම්බර් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. සිලෝනිස් එක ගැන කිව්වොත් ලස්සන නිදහස් ප්ලේස් එකක්. මේ තියෙන සිලෝනිස් එකේ මෙනු කාඩ් එක. ඉතින් අපි ඕඩර් කරා සීෆුඩ් රයිස් තුනකුයි චිකන් කොත්තුවකුයි. ඉතින් මේ චිකන් කොත්තුව හැදෙන විදිය තමයි ඔයාලට මම පෙන්නන්නේ. ඉතින් මේ තමයි අපි ඕඩර් කරපු කෑම ටික. ඔව්, කොත්තුව නම් සුපිරියටම තිබ්බා. කට්ටිය මං හිතන්නේ බඩගින්නේ ඉන්නේ. එයාලගේ සර්විස් එක ගැන කිව්වොත් ඇත්තටම සුපිරි, හරිම සුහදශීලී. යෝ යෝ මේ තියෙනවා ඒ චිකන් කොත්තුව. ඉතින් ඒකට ඇඩ් වෙලා තිබුණා ග්‍රේවි එකයි, සෝස් එකයි, චිලි පේස්ට් එකයි, එග් එකකුයි. මේ තියෙන්නේ අපේ අයියා ගත්ත සීෆුඩ් රයිස් එක. අනිත් සීෆුඩ් රයිස් දෙකක් දෙනවා. සීෆුඩ් එකටත් එග් එකයි, මෂ්රූමුයි, සෝස් එකකුයි, චිලි පේස්ටුයි ඇඩ් වෙලා තියෙනවා. ඒකත් ඇත්තටම මං හිතන්නේ හොඳයි, රහ පාටට පේනවා. ඉතින් ඇත්තටම කෑම එක ලස්සනයි, පිළිවෙලයි, රසත් පාටයි කියලා පේනවා. ඉතින් රහ බලන්න තමයි ඊළඟට තියෙන්නේ. කන්නයි යන්නේ. ඇත්තටම රසයි, සුපිරි. මේ අපේ අයියා සීෆුඩ් එක try කරනවා. මේ අපේ අම්මා කනවා. මේ මට ඇත්තටම සීෆුඩ් එක රහද කියලා බලන්නවත් බැරි වුණා. මං කොත්තුව ගැන කිව්වොත් ඇත්තටම රහයි, වේලිලා නෑ, සුපිරියටම ග්‍රේවි එකක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් කොත්තුවත් කාලා මිල්ක් ෂේක් එකකුත් බීලා වැඩේ ඉවර කරන්න තමයි යන්නේ. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න. ජය වේවා.